පුපුරා ගිය හිරෝෂිමාවෙත් හරි ලස්සනට සකුරා මල් පිපුණා නම් විශ්වාස කරන්න, අද නැතත් ලස්සනම දවස් හරි ඉක්මනට එනවා. වේලිලා ඉරි තැළුණු කාන්තාර මැද පතොක් මල් හරි හැඩට පිපුණා නම් ජීවිතේ කටුකම කාර්දු වල අහම්බෙන් හරි හොඳම දවස් එනවා. ඒ නිසා ඍණාත්මක ආකල්ප වලින් බැහැර වෙන්න. හැම දේම හොඳම විදියට සිද්ධ වෙයි. දන්නවද? ඔයාගේ ජීවිතේ ලස්සනම දවස් එන්නේ තව ඉස්සරහට..